Dinuka with Electro. Here we go, come on! Hey, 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 hey. කොහොමද යාළුවනේ ඔයගොල්ලන්ට? ඉතින් අද මම වීඩියෝ එකක් ගෙනාවා ඔයගොල්ලන්ට ඇනලයිසර් එකක් LED ඇනලයිසර් එකක්. ඉතින් යාළුවෝ අපි බලමු මොකද්ද මේ ඇනලයිසර් එක කියලා. අපි යමු වීඩියෝ එකට. මේ ඇනලයිසර් එක KA2284 audio level indicator මොඩියුල් එකක්. ඉතින් යාළුවනේ මේක අපිට ඕනම එකකට සවි කරගන්න පුළුවන්. ඔයගලන්ගේ සෙට් එකකට ඕනම එකකට මේක සෙට් කරගන්න පුළුවන්. මේක මොනෝ ඔඩියෝ එකකට තමයි ඒගොල්ලෝ හදලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ වගේ දෙකක් අරගෙන LR විදියට දෙකක් පාවිච්චි කරන්න. ඉතින් බලමු දැන් මේක කොහොමද මේගොල්ලෝ ඉන් එකයි පවර් ඉන් එකයි ඔඩියෝ ඉන් එකයි දීලා තියෙන්නේ කියලා මේකේ ඇඩ්ජස්ට් කරගන්න කොහොමද කියලා බලමු. දැන් යාළුවනේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන සුදු පාට ප්‍රීසෙට් එකක් තියෙනවා. මේ ප්‍රීසෙට් එකෙන් තමයි ඔඩියෝ ලෙවල් එක අපිට ඕන විදියට එහාට මෙහාට කරකවලා අපිට හදාගන්න පුළුවන්. මේ ලෙවල් එක අඩු වැඩි කරගන්න පුළුවන්. මේක බොහෝ දුරට අපිට ගන්න පුළුවන් බැටරි වල ආරෝපණය. කියන්නේ බැටරියේ පවර් එක කොච්චරක් තියෙනවද කියලා මේකෙන් බලගන්න පුළුවන්. තව එහා පැත්තෙන් තියෙනවා පොඩි ස්විච් එකක්. ඒක ස්විච් එකක් මේ දාලා තියෙන්නේ. මේ එතකොට අපිට පුළුවන් මේක දෙවරකට පාවිච්චි කරන්න. එකක් audio level indicator එක, අනික power indicator එකක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. මේක power කොච්චරද කියලා බලගන්න පාවිච්චි කරන්න ඔයාලට පුළුවන්. ඉතින් යාළුවනේ අපි බලමු මේකේ feathers ටික. යාළුවනේ මේකේ feathers ටික නම් මේකේ operating temperature එක minimum ඍණ 40 celsius අංශක, maximum operating temperature එක celsius අංශක 85යි. chipset එක KA2284, sample input DC voltage එක 3.5 12 watt. ඊට පස්සේ මේකේ ජම්පර් තියෙනවා. ජම්පර් 4ක් ඔඩියෝ ඉන් එකයි පවර් ඉන් එකයි. අනිත් ජම්පර් දෙක ස්විච් එකක් විතර තියෙන්නේ. ඊට පස්සේ මේකේ පින් එක එයා මේ පැත්තෙන් දාලා තියෙන පින් සෙට් එකට එන වොට් ගණන් ටික. ඇනලොග් ඉන්පුට් එක අපි සවුන්ඩ් එකක් දෙන්න ඉන් එක 3.5 12 වොට් කියලා තමයි ඒගොල්ලෝ සටහන් කරන්න දෙන්න පුළුවන් කියලා. ඉතින් මේ ටික තමයි මේකේ තියෙන feathers ටික කියන්නේ විශේෂාංග ටික. ඔයාලට මේක power indicator එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒකට අර sound දෙක දෙන්න ඕනේ නැහැ. ඒ වයර් එක ගලවලා ඔයාලට පුළුවන් 12 වෙනකම් බලන්න. 5 watt වල ඉඳන් 12 watt වෙනකම් ඔයාලට බලන්න පුළුවන්. preset එකෙන් කරකවලා ඔයා එක නිවෘත්ති බලන්න. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා. ඉතින් යාළුවනේ මාව subscribe කරන්න, bell icon tick කරගන්න, comment කරන්න. ඔය අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මාව subscribe කරන්න. ඉතින් යාළුවනේ නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට ඊළඟ වීඩියෝ එකේදීත් මේකේ ටික සාමාන්‍ය ලොකු ඇනලයිසර් එකක් තියෙනවා. ඒක මම ඔයාලට ඊළඟ වීඩියෝ එකකින් ගේන්නම්. ඉතින් යාළුවනේ නැවත අපි අලුත් එකකින් හම්බෙමු. Kasih ya tidak